අපි අද කතා කරනවා විද්‍යාත්මක ක්‍රමය සම්බන්ධයෙන්. ඒතර විද්‍යාත්මක ක්‍රමය කියලා කියන්නේ මොකක්ද? විද්‍යාව සහ විද්‍යාත්මක ක්‍රමය අතර සම්බන්ධතාවයක් තියෙනවා. මේක තමයි අද අපි සාකච්ඡා කරන්නේ. විද්‍යාව සහ විද්‍යාත්මක ක්‍රමය. ඔයගොල්ලෝ අහලා ඇති අපි දැන් සාමාන්‍යයෙන් තර්ක ශාස්ත්‍රය කතා කරනකොට තර්ක ශාස්ත්‍රය තුල අපි විද්‍යාත්මක ක්‍රමය එක්ක තමයි අපි තර්ක ශාස්ත්‍රය කතා කරන්නේ. ඒතර විද්‍යාවක් කියලා අපි සාමාන්‍යයෙන් කතා කරා අපි විද්‍යාවේ ප්‍රභේද තියෙනවා අපි දන්නවා විද්‍යාව කියලා කිව්වහම විද්‍යාව සහ විද්‍යාත්මක ක්‍රමය විද්‍යාව තුල විධික්‍රමය කියන මේවා තමයි අපි විද්‍යාත්මක ක්‍රමයේදී සාකච්ඡා කරන්නේ. එතකොට තර්ක ශාස්ත්‍රයත් එක්ක ගත්තම විද්‍යාව බිහිවීමේ පදනම සැපයෙන්නේ මේ තර්කය කියන එක මත පදනම්ව තමයි. මොකද නැත්තම් විද්‍යාවක් තිබ්බේ නැත් ඒ කියන්නේ තර්කයක් තිබ්බේ නැත්නම් විද්‍යාත්මක විධික්‍රමයට ඉඩ ප්‍රස්තාවක් ලැබෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි තර්කය ප්‍රශ්න කිරීම කියන දේ මත තමයි මේ විද්‍යාව කියන එක බිහි වෙන්නේ. ඒතර විද්‍යාව කියන වචනේ අර්ථය සම්බන්ධයෙන් අපි කතා කරන්න කලින් විද්‍යාවේ බිහිවීම සම්බන්ධයෙන් අපි පොඩ්ඩක් කතා කරමු. විද්‍යාවේ බිහිවීම සිද්ධ වෙන්නේ අපේ ලොජික් වල වගේම ඒ කියන්නේ තර්ක ශාස්ත්‍රය වගේම පුරාණ ග්‍රීසිය මත පදනම්ව. එතකොට අපි සාමාන්‍යයෙන් විද්‍යාව කියන වචනේ අපි කියනවා ස්කීරේ කියන අර්ථයෙන් තමයි භාවිතා වෙන්නේ. එතනදී ස්කීරේ කියලා අපි කියන්නේ ග්‍රීක භාෂාවෙන් ඔයිඩා ලතින් භාෂාවෙන් ස්කීරේ කියලා තමයි විද්‍යාව අර්ථ ගන්නන්නේ. එතකොට අපි කියන ග්‍රීක භාෂාවෙන් යනු ඔයිඩා කියලා තමයි කියන්නේ ලතින් භාෂාවෙන් ඉරේ යනුවෙන් තමයි විද්‍යාව යන්න අර්ථකථනය කරන්නේ.
එතකොට මෙතනදී අර්ථය වෙන්නේ අවට ලෝකයේ පිළිබඳව ක්‍රමානුකූලව විද්‍යාව යනු අවට ලෝකය පිළිබඳව ක්‍රමානුකූලව පාලනය කරනු ලැබුවා වූ වූත් සංවිධානාත්මක වූත් දැනුම් සම්භාරය. ට මේ විද්‍යාත්මක දැනුම විද්‍යාවේ දැනුම කියනවා විද්‍යාවේ දැනුම ආනුභූතික දැනුමක් කියලා. දැනුමක් වේ. ඒකට හේතුව තමයි විද්‍යාව තුළ නිරීක්ෂණ අපි කියන විද්‍යාත්මක නිරීක්ෂණ මම කියන්න මොකද්ද විද්‍යාත්මක නිරීක්ෂණයක් කියන්නේ කියලා හා පර්යේෂණ මගින් දැනුම ලබා ගන්නා බැවින්. ඒතර අපි සාමාන්‍යයෙන් අපේ දැනුම ගොඩනගා ගන්නේ මොනවා ආශ්‍රයෙන්ද? සාමාන්‍යයෙන් පුද්ගලයා දැනුම ගොඩනගා ගන්නේ මොනවයින්ද? නගා ගනු ලබන්නේ පංචේන්ද්‍රියන් ආශ්‍රයෙන්. පංචේන්ද්‍රිය. මොනවාද පංචේන්ද්‍රියන් කියලා කියන්නේ? පංචේන්ද්‍රියන් කියලා කියන්නේ අපි ඇස කන නාසය ස්පර්ශය දිව නේද? මේ ආශ්‍රයෙන් ලබන දැනුම. ඒ කියන්නේ රසය, නිරීක්ෂණය, ඒ කියන්නේ ඇස් දෙක, ඇසීම, ස්පර්ශය මේවත් එක්ක ලැබෙන දැනුම. එතකොට විද්‍යාවේ දැනුම අපිට පංචේන්ද්‍රියන් ආශ්‍රයෙන් සිදු කරන්න පුළුවන්ද? අපිට විද්‍යාත්මක දැනුම හුදේ පංචේන්ද්‍රියන් භාවිතයෙන් විතරක් ගොඩනගා ගන්න බෑ. ඒක විද්‍යාත්මක වෙන්න ඕනේ. එතකොට විද්‍යාත්මකව අපි සාමාන්‍යයෙන් ලබා ගන්නා වූ දැනුම විද්‍යාත්මක නිරීක්ෂණ, විද්‍යාත්මක පර්යේෂණ. එතකොට අපි කියනවා ඒ විද්‍යාත්මක ක්‍රම ආධාරයෙන් සිදු කරනු ලබන නිරීක්ෂණ සහ පර්යේෂණ ආශ්‍රයෙන් තමයි දැනුම ලබා ගන්න. ඒ අනුව අපි ලබා ගන්නා සෑම දැනුමක්ම අපිට කියන්න බෑ මේක විද්‍යාත්මක දැනුමක් කියලා. එතකොට භෞතික ලෝකයේ අපේ භෞතික ලෝකයේ සම්බන්ධයෙන් යොදා ගන්නා දැනුම අපේ භෞතික ලෝකය අපි කියන සාමාන්‍ය අපේ ෆිසිකල් වර්ල්ඩ් එක නේද? අපි මේ දකින අපේ ග්‍රහණය කරගන්නා වූ දේවල් සම්බන්ධයෙන් ලබා ගන්නා වූ දැනුම යම් ආකාරයක විද්‍යාත්මක දැනුමක් වෙන්න පුළුවන්. දැන් අපි දන්නවා අද වෙනකොට මේ විෂයන් අතර සංකලන තියෙනවා. විද්‍යාව තියෙනවා. විද්‍යාව තුළ රසායන විද්‍යාව, ශුද්ධ විද්‍යාව, ජීව විද්‍යාව, භෞතික විද්‍යාව, තාරකා විද්‍යාව, උද්භිද විද්‍යාව නේද? සත්ව විද්‍යාව මේ වගේ විද්‍යාවන් ගණනාවක් තියෙන අතරම
අපි දන්නවා මේ කලා විෂය ධාරාව තුළ හඳුනා ගන්න තියෙන විෂයනුත් අපි විද්‍යාවන් දේශපාලන විද්‍යාව, සමාජීය විද්‍යාව, භූගෝල විද්‍යාව නේද? මනෝවිද්‍යාව මේ වගේ ඒ පැත්තෙත් විද්‍යාවන් තියෙනවා. ඒතර මොකද්ද මේ දෙක අතර තියෙන වෙනස? ඒතර විද්‍යාව අපි ගත්තාම එහෙනම් ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට බෙදනවා. එකක් තමයි ස්වභාවික විද්‍යා, අනික තමයි සමාජීය විද්‍යාව. අපි ඒක පුළුල්ව පස්සේ කතා කරනවා. දැනට අපි හඳුනා ගන්නවා විද්‍යාව සහ විද්‍යාත්මක ක්‍රමය කියලා කියන්නේ මොකක්ද කියන එක. ඊට පස්සේ අපි විද්‍යාවේ වර්ගීකරණය කතා කරමු. ඒතර මේ දැනුම ගොඩනගා ගැනීමේදී විද්‍යා හැම වෙලේම අපි ලබා ගන්නා වූ දැනුම අපිට විද්‍යාත්මකයි කියලා කියන්න පුළුවන්ද? එහෙම කියන්න පුළුවන්ද? ඒකේ පොඩි අපහසුතාවයක් තියෙනවා. මොකද අපි ගත්තොත් අද වෙනකොට පාරභෞතික විද්‍යාව කියලා අපි දර්ශන විෂය ලොජික් තර්ක ශාස්ත්‍රය හැඳින්වීමේදීත් කතා කරා මේ පාරභෞතික විද්‍යාව. ඒතර පාරභෞතිකත්වය කියලා කියන්නේ මේ අපිට පෙනෙන ලෝකයට එහා ගිය දෙයක්. පේන්නේ නැහැ. එතකොට ඒකත් විද්‍යාවක්. නේද? ඒතර එහෙමනම් ඒ විද්‍යාවයි මේ විද්‍යාවයි අපි මේ කතා කරන විද්‍යාත්මක ක්‍රමය තුළ විද්‍යාව එකක්ද දෙකක්ද? එතන ඇත්තටම වෙනසක් අපිට දැක ගන්න පුළුවන්. එතනදී ආගම සාහිත්‍ය වගේ දේවල් අපි කියනවා මේ විද්‍යාත්මකව විද්‍යානුකූල දැනුමක් නෙවෙයි. මොකද අපි දන්නවා ආගම කියන එක පදනම වෙන්නේ භක්තිය, විශ්වාසය, මිත්‍යාව නේද? මේවත් එක්ක. එතකොට අපි දන්නවා විද්‍යාවේ ආරම්භය සිද්ධ වෙන්නෙම මේ ආගම්, මිත්‍යාව, භක්තියට අභියෝග කිරීමත් එක්ක. එතකොට මේ විෂයන් වල දැනුම අපිට විද්‍යාත්මක ක්‍රමය තුලින් ලබා ගන්න බෑ. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් කතෝලික ධර්ම, ක්‍රිස්තියානි කියලා ගත්තොත් ක්‍රිස්තියානි ධර්මය අපි දන්නවා බයිබලය, සුද්ධ වූ බයිබලය. සුද්ධ වූ බයිබලය ආශ්‍රයෙන් තමයි ඔවුන්ගේ දැනුම ඉදිරිපත් කරන්නේ. ඒතකොට ඒක අපිට විද්‍යාත්මකව පිළිගන්න පුළුවන්ද? එතකොට බෞද්ධ දර්ශනය තුල එන මේ දේවල් එක්ක අපිට බෞද්ධ දැන් බෞද්ධ දර්ශනය කියලා ගන්න එකක් බෞද්ධ ආගම කියලා ගන්නෙ තවත් විදිහකින් දෙවිදිහකට මේක අර්ථකථනය වෙන. ඇත්තටම බුදු දහමකට වඩා බෞද්ධ තියෙන දර්ශනයක්. ඒතකොට එතනදී අපි දන්නවා වතාවත් වලදී තමයි මේක දර්ශනයේදී වෙන් වෙන්නේ. එතකොට ත්‍රිපිටකය නේද? විනය පිටකය, සූත්‍ර පිටකය මේ දේවල් එක තමයි බෞද්ධ දහම් ධර්මය ගොඩ නැගෙන්නේ. එතකොට ඒවා අපි කොහොමද ඇතැම් ආගමික සංකල්ප ක්‍රිස්තියානි ධර්මය තුල නම් අපි කියනවා ස්වර්ගය, මෝක්ෂය, පුද්ගලයා යහපත, පව්, පින්. එතකොට මේවා අපිට හරියටම නිශ්චය කරන්න පුළුවන්ද කියන ගැටලුව තියෙනවා. පවක් කියලා කියන්නේ මොකද්ද? පිනක් කියලා කියන්නේ. ඒතර සන්දර්භය අනුව ඒක වෙනස් වෙනවා. නේද? පුද්ගලයා යහපත් ක්‍රියා කිරීම පින්. කුසල අකුසල් කියලා. නමුත් අපිට ඒක පිළිබඳව ගැටලුවක් තියෙනවා. කොහොමද අපි ඒක වෙන් කරගන්නේ කියලා. නමුත් විද්‍යාව තුල ගොඩනගෙන දැනුම ගැටලුව අපිට පර්යේෂණ මගින් විද්‍යාත්මකව ඒවා සනාථ කිරීම හෝ බහිෂ්කරණය කිරීම කරන්න පුළුවන්. ඒතර ඒ ලබා ගන්නා වූ දැනුම ප්‍රතිජනනාත්මක දැනුමක්ද ප්‍රතිෂේධනාත්මක දැනුමක්ද නේද? මේක අපිට තීරණය කරන්න පුළුවන්. බහිෂ්කරණය කරන්නද පුළුවන් දැනුමක්ද සාමාන්‍යකරණය කරන්න පුළුවන් දැනුමක්ද? එහෙම කියලා අපිට විද්‍යාව තුළ දැනුම නිශ්චය කරන්න පුළුවන්. නමුත් අපි ආගම් තුළ හෝ පාරභෞතිකත්වය තුළ අපිට දැනුම මෙහෙම නිශ්චය කරන්න බෑ. එතකොට ග්‍රීක දාර්ශනිකයන් තමයි ගොඩක් වෙලාවට මේ විද්‍යාවේ ආරම්භය සිද්ධ වෙන්නේ අනෙකුත් සෑම විෂයකම ආරම්භය වගේ මේ ග්‍රීක යුගයේ තමයි ක්‍රිස්තු පූර්ව 630 546 දී කාලයේදී වගේ තේලිස් තමයි මුලින්ම මේ කාර්ය සිද්ධ කරන්නේ. මොකද
ඒ වෙනකොට පුද්ගලයා අ, ජීවත් වුණු සමාජය තුළ මේ පාරභෞතිකත්වය තමයි. මේකේ මිත්‍යාව තමයි රජ කරේ. ස්වභාව ධර්මය ඇතැම් සංසිද්ධීන් ඔවුන් දේවත්වය ආරූඪ කරලා පිළිගැනීමක් සිද්ධ වුණා. විශාල මහා රූස්ස ගස්, ඊට පස්සේ මහා පර්වත, කඳු, ඉර, හඳ මේවා වන්දනය කරන කාලයක තමයි මේ තේලීස් වගේ දාර්ශනිකයෝ ස්වභාව ධර්මය ප්‍රශ්න කරන්න ආරම්භ වුණේ. මොකද අපි දන්නවා ප්‍රශ්න කිරීම තුළින් තමයි නව දැනුමක් බිහි වෙන්නේ. අපිට කවදාවත් ප්‍රශ්නයක් දැනෙන්නේ නැත්නම් ඒ තුළ නව දැනුමක් බිහි වෙන්නේ නැහැ. දැන් අපි ඔයගලන්ට පේනවා ඇති අපි සමාජ ක්‍රමය ගත්තා. කිසියම් ප්‍රශ්නයක් ආවොත් තමයි ප්‍රශ්න කරන්න ගත්තොත් තමයි ඒක දිගින් දිගටම සාකච්ඡා කරලා ඒකට පිළිතුරක් හොයාගන්නේ. නමුත් අපිට ඒ සම්බන්ධයෙන් ප්‍රශ්නයක් ඇති නොවුනොත් අපි ඒක පිළිබඳව දැනුම නැවත හොයන්න යන්නේ නැහැ. දැන් අපේ අද සමාජ ක්‍රමය ගත්තොත් බලන්න දැන් ප්‍රශ්න ඇහුවාම තමයි ඒකට එක්ක විසඳුමක් හෝ මොකක් හරි දෙයක් ලැබෙන්නේ. හැබැයි එහෙම නිකම්ම හිටියොත් ඒකට කිසිම විදිහකින් ප්‍රතිචාරයක් අපිට ලැබෙන්නේ නැහැ. ඒ වගේ ස්වභාව ධර්මය ප්‍රශ්න කරන්න ගත්ත තේලිස්. එතනදී මේ ලෝකය මුලින්ම විශ්වය සම්බන්ධයෙන් තමයි ඔවුන් ප්‍රශ්න කරේ. එතනදී තේලිස් මුලින්ම ලෝක මේ ලෝව ජලයෙන් සෑදිලා තියෙනවා. ලෝකය ප්‍රථම වතාවට තේලිස් නැමැති ග්‍රීක දාර්ශනිකයා විසින් දහසක් ඉදිරිපත් කරනු ලබයි. මේක වෙන්නේ ක්‍රිස්තු පූර්ව 630 546 වගේ කාලෙදී. ඊට පස්සේ මේ අදහසත් එක්ක මුලින් මේ අදහසත් එක්ක විශාල වශයෙන් මේ ලෝකය බිහිවීම සම්බන්ධයෙන් අදහස් ඉදිරිපත් වෙන්න පටන් ගන්නවා. ඒ අනුව Anaximander Anaxagoras Euclid Leucippus වැනි දාර්ශනිකයන් මේ ලෝකයේ ඇතිවීම සම්බන්ධ ලෝකය වායුවෙන් ඇති වුණා ඊට පස්සේ ගින්නෙන් නැති වුණා ඊට පස්සේ ආපිරෝන් වැනි අපිට ඒ කියන්නේ නිකන් ආගන්තුක වස්තුවක් මොනවා හරි මේ අපිට නොපෙනෙන දෙයක් ඇතික මේ සම්බන්ධයෙන් අදහස් ඉදිරිපත් කරා. එතනදී මේ ලෝකයේ බිහිවීම සිද්ධ වුණු ආකාරය එකම යුක්ලිඩ් කියන දාර්ශනිකයා තමයි මුලින්ම ජ්‍යාමිතික පද්ධතියක් හඳුන්වලා දෙන්නේ. ඒකම මේ වෛද්‍ය විද්‍යාවේ පදනම
වෛද්‍ය විද්‍යාවේ පදනම හිපොක්‍රටිස්. දැනටත් මේ හිපොක්‍රටිස් ඕත් එක කියලා වෛද්‍ය විද්‍යාවේ දෙන්නේ නේද? මේ වෛද්‍ය විද්‍යාවේ පියා විදිහට ගණන්නේ දාර්ශනික මේ හිපොක්‍රටිස්. හරි. එතකොට මේ විදිහට මේ ඉදිරිපත් වෙනවා විද්‍යාව සම්බන්ධයෙන් මතවාද. අපිට තවත් ග්‍රීක දාර්ශනිකයෝ හඳුනා ගන්න පුළුවන් ඩිමොක්‍රටිස්, ආකිමිඩිස්, මේ වගේ විශාල වශයෙන් දාර්ශනිකයෝ හඳුනා ගන්න පුළුවන්. ඊට පස්සේ යුඩොක්සස් ඒ කියන්නේ ආකාශ වස්තුන්ගේ චලිතය සම්බන්ධ පෘථිවිය වටා ආකාශ වස්තුන්ගේ චලිතය සම්බන්ධයෙන් මුලින්ම අදහසක් ඉදිරිපත් කරන්නේ ඉයුඩොක්සස් ක්‍රිස්තු පූර්ව 409 356 වගේ කාලෙදී. එතකොට මේක ඔහු ගණිතමය ස්වරූපකින් තමයි ඉදිරිපත් කරන්නේ. ඔහු ආකාශ වස්තුන් මේ ගෝල වක්‍රාකාරව චලිතය වන බව තමයි පවසන්නේ. ඊට පස්සේ ටොලමි විසින් ඉදිරිපත් කරන මතයක් පෘථිවි කේන්ද්‍රවාදය. එතනදී ඔහු කියනවා පෘථිවිය විශ්වයේ මැද තමයි තියෙන්නේ. එය ගෝලයක්. තරුහා අනෙකුත් ග්‍රහයින් පෘථිවිය වටා කවාකාර කක්ෂවල ගමන් කරනවායි කියන එක. ඒතර පෘථිවිය කියන්නේ එක තැනක ස්ථාවරව පිහිටි නොවෙනස් දෙයක් විදිහට තමයි ටොලමි කියන්නේ. ඒතකොට ටොලමි ග්‍රීක බූල්ගෝල විද්‍යාඥයෙක් විදිහට තමයි අපිට හඳුන්වා දෙන්න ලැබෙන්නේ. ඊට පස්සේ අපිට හම්බ වෙනවා තාරකා විද්‍යාව සම්බන්ධයෙන් එහෙම අදහස් දක්වනවා පසු කාලීනව. අනිකුත් සෑම විෂයකම වගේ කියන්නේ සමාජීය විද්‍යා විෂයන් වල වගේම විද්‍යාවේ විෂයන් වලත් ප්‍රායෝගික දර්ශනය සම්බන්ධයෙන් අදහස් ඉදිරිපත් කරන්නේ ඇරිස්ටෝටල් ක්‍රිස්තු පූර්ව 384 322 කාල සීමාව තුළ කියන ග්‍රීක යුගය තුළ ඇරිස්ටෝටල්ගේ මතවාද ග්‍රීක යුගය තුළ වඩාත් පිළිගැනීම සමාජීය විද්‍යාවන් හා ස්වභාවික විද්‍යාවන් සම්බන්ධයෙන් වඩාත් ප්‍රායෝගික මතයක් ඉදිරිපත් කිරීමේ ගෞරවය හිමිවන්නේ ශ්‍රේෂ්ඨ දාර්ශනික ඇරිස්ටෝටල්ටය. ඔහු ක්‍රිස්තු පූර්ව 384 322 කාලේ තමයි ජීවත් වෙලා තියෙන්නේ. මේ යුගයේ දාර්ශනිකයන්ගේ විශේෂ ලක්ෂණය වන්නේ බාහිර ලෝකයේ කියන ස්වභාව ධර්ම අරමුණු කොටගෙන තම මතයන් ඉදිරිපත් කිරීම. එතනදී විශ්වය පිළිබඳ අවධානය යොමු කරනවා.
ග්‍රීක විද්‍යාව සම්බන්ධයෙන් කතා කරද්දී ඒක යම් ආකාරයක බුද්ධිවාදී හෝ සෛද්ධාන්තික පදනමක් මත විග්‍රහ වුණු දෙයක් විදිහට තමයි අපිට දැක ගන්න පුළුවන් වෙන්නේ. ඒකම අපිට ඔය ජීව විද්‍යාවේ ආරම්භය සිද්ධ වෙනකොට පුද්ගලයාගේ මේ කායික කය සම්බන්ධයෙන් මිනිසාගේ අභ්‍යන්තරය සම්බන්ධයෙන් අවධානය යොමු වුණු බවක් පේනවා. අපි දන්නවා වෛද්‍ය විද්‍යාවේ ආරම්භයත් එක්ක මිනිසා කවුද ඔහුට ජීවත් වීමේ අරමුණ මොනවාද සම්බන්ධයෙන් කතා කරනවා. එතකොට මේ විදිහට ග්‍රීක යුගය අපිට හඳුනා ගන්න පුළුවන් විද්‍යාත්මක වශයෙන් ඊටම දියුණු යුගයක් විදිහට සහ මතවාදීමය වශයෙන් එම යුගයේ තමයි විශාල වශයෙන් පිබිදීමක් ඇතිවන්නේ. ඊට පස්සේ බිහි වෙනවා රෝම යුගය. ක්‍රිස්තියානි ආගම ප්‍රබල වෙන යුගයක් විදිහට තමයි අපිට රෝම යුගය හඳුනා ගන්න ලැබෙන්නේ. ආගම විශ්වාසය හා භක්තිය මත පදනම් තමයි රෝම අධිරාජ්‍ය බිහි වෙන්නේ. ඒ නිසා මිනිස් චින්තනයත් මේ විශ්වාසය හා භක්තිය කියන දේ මත තමයි පදනම් වෙන්නේ. ඒ කාලය තුල දැන් අපි දකිනවා ග්‍රීක යුගය තුල පුද්ගලයා යම් දෙයක් සොයන්න උත්සාහ කරනවා. කියන්නේ ඇත්තටම තියෙන්නේ මොකක්ද? මේ පෘථිවිය හැදිලා තියෙන්නේ කොහොමද? ලෝකය හැදිලා තියෙන්නේ කොහොමද? මේ ස්වභාව ධර්මයේ ක්‍රියාකාරීත්වය සම්බන්ධයෙන් සත්‍ය සොයන්න. නමුත් මේ රෝම අධිරාජ්‍ය තුල රෝම යුගය තුල සත්‍ය සෙවීමට මිනිසා ඊතරම් උත්සාහ කරපු භාවයක් පෙනුනේ නැහැ. ඔවුන් ගොඩක් වෙලාවට විද්‍යාත්මක චින්තනය වෙනුවට යොදාගත්තේ මිත්‍යාව හා විශ්වාසය මත පදනම් වෙච්ච ආගමික චින්තනය. ඔවුන් දෙවියන් වහන්සේ ආත්මය ස්වර්ගය වැනි සංකල්ප තමයි පිළිගත්තේ. ඒ නිසා විද්‍යාවේ දියුණුවක් සැලකිය යුතු ආකාරයකට සිදු වුණා කියලා හිතන්න අමාරුයි. එතකොට මේ රෝම අධිරාජ්‍ය බිඳවැටීමත් එක්ක බිහි වෙන්නේ ඊළඟට දාර්ශනික වශයෙන් අඳුරු යුගයක්. එතකොට මේ කාලය තුල සාමාන්‍යයෙන් අපි කියනවා වැඩවසම් සමාජ ක්‍රමයක් තමයි පැවතිලා තියෙන්නේ. ඒ නිසා විද්‍යාත්මක සොයාගැනීම් සම්බන්ධයෙන් අපිට කරුණු ඉදිරිපත් වීමක් සිද්ධ වෙන්නේ නැහැ ඒ කාලය තුල. මධ්‍යකාලීන යුගය තමයි ඒ කියන්නේ. එතකොට මේ මධ්‍යකාලීන යුගය තුල දාර්ශනික වශයෙන් ඊටාම අඳුරු විද්‍යාත්මක වශයෙන් ඊටාම අඳුරු යුගයක් විදිහට තමයි සැලකෙන්නේ. නමුත් පල්ලිය හා අපි කියනවා මේ මධ්‍යතනයේ දැන් රෝම යුගයේ පැවති ආගමික මතවාද තවදුරටත් තීව්‍ර කරමින් තමයි මේ මධ්‍යකාලීන යුගය ඇති වෙන්නේ. එතකොට මේ මධ්‍යකාලීන යුගය තුල සියල්ලෙහි නිර්මාතෘ දෙවියන් වහන්සේ කියලා තමයි කියන්නේ. ඒතර දෙවියන් වහන්සේගේ නියෝජිතයා වෙන්නේ පාප් වහන්සේ. පාලකයා පාප් වහන්සේට යටත්. ඒතර සියල්ල දෙවියන්ගේ නාමයෙන් සිද්ධ වෙන්නේ. දෙවියන්ගේ වචනය තමයි දේව අන තමයි සියල්ලටම වඩා ඉහළින් තියෙන්නේ කියන එක තමයි පිළිගත්තේ. විද්‍යාව වෙනුවට මිත්‍යාවත් බුද්ධිය වෙනුවට භක්තියත් කියන එක තමයි මේ කාල සීමාව තුළ දැක ගන්න ලැබෙන්නේ. එතනදී පුද්ගලයාගේ දැනුම ස්වාගැනීමේ ක්‍රමවේද සම්පූර්ණයෙන්ම වෙනස් වෙනවා. වෙනස් වෙලා පුද්ගලයා චින්තනමය වශයෙන් විශාල වශයෙන් පසුබෑමක් තිබ්බ අඳුරු යුගයක් විදිහට තමයි අපිට මධ්‍යකාලීන යුගය හඳුනා ගන්න ලැබෙන්නේ. එතකොට කිසියම් වෙලාවකදී මේ පාලකයාට තේරුම් යනවා මේක
නොදියුණු ක්‍රමයක්. පුද්ගලයා මීට වඩා තාර්කිකයි. ඒ නිසා මේකේ වෙනසක් සිද්ධ වෙයි. ඒ නිසා මධ්‍යතන යුගය තුල මේ මිනිස් චින්තනය ගොඩක් ආගමික ආගමට බරව තිබුණු නිසා මේක වෙනස් වෙලා 15 වන සියවසේදී යුරෝපයේ පුනරුදය ඇති වෙනවා. එතකොට මේක අපි කියනවා දාර්ශනික වශයෙන් නෙවෙයි ඇත්තටම විද්‍යාත්මක වශයෙන් දියුණු යුගයක් විදිහට තමයි ඊට පස්සේ නව පණක් ශිෂ්ටාචාරය තුල ලැබෙන්න පටන් ගන්නවා. පැරණි ග්‍රීක මතවාදයන් දර්ශනයන් වලට නව මුහුණුවරකින් මිනිස් චින්තනය විප්ලවීය ආකාරයකට වෙනසක් ලක් කරමින් විද්‍යාවේ සහ කලාවේ පුනරුදය ඇතිවීම සනටුහන් වෙනවා මේ චින්තනමය විප්ලවය හරහා. ඒතර නවීන විද්‍යාවන්ගේ දියුණුවත් නැවත වතාවක් මිනිසා ස්වභාව ධර්මය ප්‍රශ්න කිරීම තුළ නැවතම ආකාරයේ සාම්ප්‍රදායික මතවාද වලින් බැහැරට ගිය කාර්මික යුගයක් බිහි වෙනවා අපිට දැක ගන්න පුළුවන්. එතකොට ඥාන මාර්ගයේ විදියට නැවත වතාවක් විද්‍යාත්මක නිරීක්ෂණ පර්යේෂණ මත ඇතිවනවා. ඒකේ ප්‍රතිඵලයක් විදිහට ඔක්ස්ෆර්ඩ්, කේම්බ්‍රිජ් වැනි විශ්වවිද්‍යාල, සෝබෝන්, පාදුවා, බොලෝනා වැනි විශ්වවිද්‍යාල බිහිවීමත් මේ කාලය තුල සිද්ධ වෙනවා. ඒතර මේ යුරෝපයේ ඇතිවන නව පුනරුදයත් එක්ක මිනිස් චින්තනයේ නවෝදයක් සිද්ධ වෙනවා. ඒ අනුව නැවත වතා අපි කියන දර්ශනයේ ස්වර්ණමය යුගය, ග්‍රීක යුගය නම් විද්‍යාවේ ස්වර්ණමය යුගය, විද්‍යාත්මක ක්‍රමයේ ස්වර්ණමය යුගය වෙන්නේ මේ පුනරුදයත් සමග ඇති වුණු කාර්මික විප්ලවයත් එක්ක ඇති වුණු නවීන විද්‍යාවේ දියුණුවත් එක්ක ඇති වුණු චින්තනය කියන එක. එතකොට මේ අනුව විශාල වශයෙන් විද්‍යාත්මක පර්යේෂණ මත පදනම්ව පුද්ගලයන් තමන්ගේ නව සොයා ගැනීම ඉදිරිපත් කරන යුගයක් බවට පුනරුදය එහෙම නැත්නම් කාර්මික යුගය එහෙම නැත්නම් නූතන යුගය පත් වෙනවා. එතනදී විද්‍යාත්මක ක්‍රමයේ දියුණුවත් මේ සමගම ආරම්භ වෙනවා. ඒ හරහා මූලික වශයෙන් ඔක්ස්ෆර්ඩ් බුද්ධිමතක වන රොජර් බේකන් ඥානය ලබා ගැනීම සම්පරීක්ෂණ ක්‍රම උපයෝගී කරගන්න අවශ්‍ය වන බව සඳහන් කරනවා. ඊන් පසුව ලියනාඩෝ දා වින්චි, නිකලස් කොපර්නිකස්, ජොහන්නස් ක්ලේප්ලර් වැනි සුප්‍රසිද්ධ විධික්‍රමවාදීන් විද්‍යාඥයන් විසින් නවම මතවාද ඉදිරිපත් කිරීමේ ආරම්භය සනිටුහන් කරනවා. විද්‍යාවේ නවතම ප්‍රබෝධයක් ඇතිවීම ආරම්භ වන අනුව තාරකා විද්‍යාව, උද්භිද විද්‍යාව, භූගෝල විද්‍යාව, වෛද්‍ය විද්‍යාව, ගණිතය, සම්පරීක්ෂණ මත පදනම් වුණු විශාල වෙනසක් ඇතිවනවා යුරෝපය පුරා. එතකොට මේකේ බලපෑම මුළු සම්පූර්ණ විද්‍යාත්මක ක්‍රමයේම දියුණුවට බලපානවා. එතකොට බ්‍රිතාන්‍ය ජාතික ෆ්‍රැන්සිස් බේකන් අපි දකිනවා ඔහු විද්‍යාවේ විධික්‍රමය සම්බන්ධයෙන් මතවාදයක් ඉදිරිපත් කරපු ප්‍රථම විද්‍යාත්මක විධික්‍රමවාදියා විදියට තමයි හඳුන්වන්නේ. ඔහු නිව් ඔගනම් නැමැති තමන්ගේ කෘතිය මගින් විද්‍යාත්මක ක්‍රමය
සම්බන්ධයෙන් අදහස් ඉදිරිපත් කරනවා. ශිල්පීය සම්ප්‍රදාය කියන්නේ විද්‍යාවේ කාර්යභාරයත් එක්ක ශිල්පීය ඥානය. ඒ කියන්නේ න්‍යායාත්මක දැනුම ප්‍රායෝගික කිරීමේ ගෞරවය ඔහුට හිමි වෙනවා. එතනදී බුද්ධිමය ඥාන මාර්ගය සම්බන්ධයෙන් ඔහුගේ අදහස් ඉදිරිපත් කරනවා. ඒකම ඔහු කියනවා කිසියම් වූ ඥානයක් ගොඩනගනවා නම් දැනුමක් ගොඩනගනවා නම් එම ඥානය ආදානග්‍රාහීත්වෙන් තොරව සිද්ධ වෙන්න ඕනේ කියන එක ඔහු ඉදිරිපත් කරනවා. එතකොට ඒ අනුව ඔහුගේ මතවාද හරහා යමින් ගැලීලියෝ ගැලීලි වැනි විධික්‍රමවාදීන් විද්‍යාඥයින් මෙන්ම විධික්‍රමවාදීන් බිහි වෙන්න පටන් ගන්නවා. අපි දන්නවා ගැලීලියෝ ගැලීලි විශාල සොයා ගැනීම් සම්භාරයක් කරපු විද්‍යාඥයෙක් වගේම විධික්‍රමවාදියේ පීසා හා පාදුවා විශ්වවිද්‍යාලවල ගණිතය ඉගෙනූ ගුරුවරයෙකු විදිහට තමයි ගැලීලියෝ ගැලීලි හඳුන්වාගන්නේ. එතකොට ඔහු ශාස්ත්‍රඥයන්ගේ බුද්ධිමය ලක්ෂණත් ශිල්පීන්ගේ ආනුභූතික ලක්ෂණත් සංකලනය කිරීමට සමත් වුණා. ඒ අනුව ඔහු නව මතවාද ගණනාවක් පෘථිවිය සම්බන්ධයෙන්, සූර්යයා සම්බන්ධයෙන්, ආකාශ වස්තුන් සම්බන්ධයෙන් ඔහු නව මතවාද ගණනාවක් ඉදිරිපත් කරනවා. ඔහුගේ සොයා ගැනීම හරහා එතනදී ආකාශ වස්තුන් නිරීක්ෂණය කිරීම සඳහා ඔහු දූරදක්නය නිෂ්පාදනය කරනවා. ඒ අනුව ඔහු සොයාගත් දැනුම විමර්ශනය කිරීමට ඔහුගේ ගණිතමය පරීක්ෂණ ක්‍රම හරහා නව දැනුම් ගොඩනගා ගන්න දායක වෙනවා. එතකොට ඔහු විසින් දැන් අපි කිව්වා ටොලමි පෘථිවි කේන්ද්‍රවාදය ඉදිරිපත් කරනවා. නිකලස් කොපර්නිකස් විසින් සූර්ය කේන්ද්‍රවාදය ඉදිරිපත් කරනවා. ඒ අනුව කොපර්නිකස්ගේ සූර්ය කේන්ද්‍රවාදය නිවැරදි බව ඔප්පු කරන්න මේ ගැලීලියෝ ගැලීලි ඔහුගේ දූරදක්ෂණයෙන් ඉදිරිපත් කරන දැනුම යොදා ගන්නවා. එතකොට මේ ගැලීලියෝ ගැලීලි ආරම්භ කරපු ගණිතමය සම්පරීක්ෂණ ක්‍රමය අයිසැක් නිව්ටන් විසින් තවදුරටත් දියුණු කරලා ගුරුත්වාකර්ෂණවාදය වැනි දියුණු වාද ඉදිරිපත් කරනවා. මේ නිසා ඉතා විශාල වශයෙන් තාරකා ශාස්ත්‍රය, භෞතික විද්‍යාව, රසායනික විද්‍යාව, ස්වභාවික විද්‍යාවන් දියුණු වුණු බව අපිට මේ කාලය තුල දැක ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට විද්‍යාවේ විධික්‍රමය සම්බන්ධයෙන් 20 වන සියවසේදී 19 20 වන සියවස් තුළ විද්‍යාවේ ක්‍රමය නිගාමී කියන මතවාද ඉදිරිපත් කරනවා. කාල් පොපර්, කාල් හෙම්පර්, අර්නස්ට් නේගල් වැනි විද්‍යාඥයින් විසින් ඔවුන්ගේ මතය වෙන්නේ විද්‍යාවේ විධික්‍රමය වෙන්නේ නිගාමී ක්‍රමය. ඒ කියන්නේ අපි කියන සාමාන්‍යකරණය කිරීම තුළින් ලබන දැනුම. රුද්ගාමී ක්‍රමය නෙවෙයි නිගාමී ක්‍රමය තමයි විද්‍යාව තුළ භාවිතා කළ යුතු වන්නේ කියන එක තමයි ඔවුන් ඉදිරිපත් කරන මතවාදය වෙන්නේ. ඊට අමතරව 20 වන සියවසේදී තෝමස් කූන්, පෝල් ෆයරාබන් වැනි විධික්‍රමවාදීන් විසින් විද්‍යාවේ නිශ්චිත තාර්කික ක්‍රමයක් නැහැ. එතනදී උද්ගාමී නිගාමී කියන ක්‍රම දෙකම නිශ්චිතවම මොකක්ද කියලා දක්වන්න බෑ. සාපේක්ෂතාවාදය තමයි පිළිගන්න පුළුවන් කියලා ඔවුන් තර්ක කරනවා. ඒ අනුව විද්‍යාත්මක විධික්‍රම හතරක් ඔවුන් හඳුනා ගන්නවා. උද්ගමනවාදය, නිගාමී සත්‍යේක්ෂණවාදය, නිගාමී අසත්‍යේක්ෂණවාදය සහ සාපේක්ෂතාවාදය. කියනවා විද්‍යාවේ තර්කය පිළිබඳ
ගුරුකුල එක ක්‍රමවාදය නිගාමී හා සාපේක්ෂතාවාදය. ඒතර මේ විදිහට ගුරුකුල හතර හඳුනා ගන්න යන විද්‍යාත්මක ක්‍රමය අනුව විද්‍යාඥයා නිගමනයන්ට බැස ගැනීම සඳහා යොදා ගනු ලබන තර්කය. මේ අනුව විද්‍යාත්මක ක්‍රමය යනු විද්‍යාඥයා නිගමනයන්ට එළඹීම සඳහා යොදා ගනු ලබන තර්කයයි. එසේත් නැත්නම් විද්‍යාවේ උපන්‍යාස සමර්ථනය කිරීමේ තර්කයයි. එතකොට විද්‍යාඥයා තම පරීක්ෂණ නිගමන ආදිය විස්තර කරනවා. එහි ඇති තාර්කික ව්‍යුහය විද්‍යාවේ තර්කය ලෙස නම් කරනවා. සෑම විද්‍යාවකටම පොදු යම්කිසි ක්‍රමවේදයක් තිබේද එය විද්‍යාත්මක ක්‍රමය ලෙස හඳුන්වනු ලබනවා. විද්‍යාව සාමාන්‍යයෙන් අපේ ප්‍රභේද කරනවා ව්‍යවහාර විද්‍යාව සහ ශුද්ධ විද්‍යාව කියලා. නමුත් විධික්‍රමවාදියා ශුද්ධ විද්‍යාවේ අර්ථයෙන් යොදා ගන්නවා. විද්‍යාඥයා සහ විධික්‍රමවාදියා කියන දෙන්නේ එතනදී විද්‍යාත්මක ඥානයේ විද්‍යාත්මක බව විමසා බලන්නේ විද්‍යාවක් අනිකුත් ශාස්ත්‍රයන්ගෙන් වෙන් කරනු ලබන්නේ මේ විධික්‍රමවාදය පිළිබඳ විමසීමෙන්. එතකොට විද්‍යාව කියලා කියන්නේ මොකක්ද? විද්‍යාවේ ප්‍රගමනය සිද්ධ වුණේ කොහොමද? විද්‍යාත්මක ක්‍රමයේ ප්‍රගමනය සිද්ධ වුණේ කොහොමද කියන එක තමයි අපි ඒ අනුව සාකච්ඡා කරනු ලැබුවේ. ඊට පස්සේ අපි කතා කරමු විද්‍යාව හා විද්‍යාවේ ප්‍රභේද සම්බන්ධයෙන්. Once everything's perfectly organized, I'll start working on my thesis. Science often starts when we observe something and it makes us Science often starts when we observe something and it makes us wonder. One way to explore the questions we have is to use the scientific method. The scientific method creates a framework for logically and systematically experimenting in order to find answers. It has several steps, including forming a question, researching background information, making a hypothesis, doing an experiment, analyzing data, and communicating the results.
In this video, we will look at each step of the scientific method in more detail, using the science of popping boba, juice-filled balls that pop in your mouth, as an example. Formulating the question we want to answer is the first step of the scientific method. A scientific question usually starts with who, what, when, where, why, or how. The most important thing about your question is that it must be testable. This means it needs to be something that you can do an experiment to figure out. So while you might be tempted to ask a general question like, how is popping boba made? This isn't a good scientific question. To answer that question, all you need is a recipe. Instead, choose a more specific question like, what kinds of liquids can be turned into popping boba? Or, what determines the size and shape of popping boba? With these more specific questions, we could experiment by testing different liquids, or by changing the process by which we make popping boba. Sometimes you can wonder about something but not know enough about the topic to make a question that is specific and testable. That's okay. If that happens, you can start with a general question, go on to step 2, and then come back and refine your question to make it testable once you know more about the topic. Step 2 is doing background research. In this step, we want to find out as much as possible about our research topic and learn from the experiences of others. When doing background research, we can find information in many different places. We can use books in the library, search the internet, or ask an expert or specialist questions about the subject we are exploring. Learning more about the subject helps us to find the best way to do things, gives us clues about what data we need to collect, or explains how to set up our experiment. In our popping boba example, we could research different popping boba recipes to find out what ingredients are necessary to turn juice into juice balls. We might also want to find out what the purpose of each ingredient is, what equipment is used, and what factors affect the ability of a liquid to successfully become popping boba. All this information will be helpful for the next steps of the scientific method. With the information we have gathered, we can move on to step number 3, which is constructing a hypothesis. A hypothesis is an educated guess based on background research about the answer to our question. A hypothesis always includes a prediction that is easy to test and measure. It's common for the prediction to take the form of, if I do this, then this will happen. For example, based on the background research we did for our popping boba project, we learned that sodium alginate, a key ingredient in some popping boba recipes, only thickens in environments that are not too acidic. Thinking about how this might affect our popping boba, we might come up with a hypothesis that says, if I use liquids that are very acidic, then the popping boba's shape will be less spherical. Once we have made our hypothesis, we will test it by designing and carrying out an experiment. To do this, we first need to identify the variables of the experiment. There are usually 3 different kinds of variables. The independent variable is the one and only variable that is changed during the experiment. In our popping boba experiment, the acidity or pH of a liquid would be a good independent variable that we could change to investigate how acidity affects the shape of the popping boba. The dependent variable is the one that is measured during the experiment to determine the effects of the changes we are making. In our popping boba experiment, we want to know if the shape of the popping boba changes. Since good popping boba is considered to be spherical or ball-like in shape, we could measure the longest and shortest dimension, or the diameter and height, of the popping boba we make. It is okay to have more than one dependent variable. Controlled variables are all the other conditions in the experiment that we want to keep the same. In our popping boba experiment, the reaction temperature, or quantities of each ingredient, are some examples of controlled variables. By keeping all the controlled variables the same, we know that any changes in the height or diameter of the boba are due to the acidity of our juice instead of one of these factors. Determining the variables of our experiment helps us to come up with an experimental procedure
or step-by-step instructions that will allow us to collect the data we need to test our hypothesis. A simplified experimental procedure for our popping boba experiment could look like this. Choose a liquid or food you want to test. Then follow a step-by-step recipe to make several popping boba balls. Measure the diameter and the height of each ball using graph paper. And finally, redo the experiment but change the acidity of the food mixture. An important aspect of a scientific experiment is to repeat the experiment for each testing condition several times to make sure that the results are reproducible and not random. Make sure to carefully record everything you do, measure, and observe in a lab notebook so that you have a clear record of your experiment. Taking videos, pictures, or making drawings is also a good idea. When doing our experiment, we need to actively ask, is the procedure working, as we collect our data? If the experiment is not working, we will need to troubleshoot the procedure and restart the experiment. For example, we might find that it is really difficult to produce a single drop of food mixture using a syringe. This means that we have to rethink our procedure and then redo the experiment. For example, instead of using a syringe, we might try using a medical dropper. The goal of conducting the experiment is to collect enough data to confidently determine if our hypothesis is supported or not. The next step after we finish our procedure and have collected our data is to review and analyze our data. Analyzing the data means looking at it in as many ways as we can. This includes things like calculating an average for the different trials of our experiment, making graphs, and evaluating whether or not the collected data is complete, of good enough quality, and is valid. For our popping boba experiment, we could make graphs that show how the diameter or height of our popping boba balls change with juice acidity. In graphs like these, we usually place the independent variable on the x-axis and the dependent variable on the y-axis. It is important to label your graphs and results clearly and include their measurement units. If our data is sufficient, we can then draw conclusions about whether or not our data supports our hypothesis. It is okay if our hypothesis is not supported. This happens often to scientists. Sometimes the data leads to more questions, and the process starts again with a slightly different question and a new hypothesis. The final step of the scientific method is communicating our results. This means communicating all of our data and findings in a written report, oral presentation, or in some other way so that anybody who is interested in making popping boba balls can use our information to optimize their size, shape, and deliciousness. Now that you know how the scientific method works, you are ready for your next science adventure. Remember, though, that questions in some areas of science can be more easily tested than others. Don't be afraid to modify steps of the scientific method. For example, if direct experimentation is not possible to test your hypothesis, you could use a simulation or mathematical model instead. Just keep in mind that the goal of your investigation should be to discover cause and effect relationships by asking questions, carefully gathering and examining the evidence, and seeing if all the available information can be combined into a logical answer. If you want to practice the scientific method or need more information, visit us at එතකොට මේ විදිහට අපිට විද්‍යාව සහ විද්‍යාත්මක ක්‍රමය සම්බන්ධයෙන් අදහසක් ගන්න පුළුවන්. ඒ අනුව අපි ඊළඟ අවස්ථාවේදී ඊළඟ ලෙක්චර් එකේදී අපි කතා කරනවා විද්‍යාව හා විද්‍යාවේ ප්‍රභේද. අපේ විද්‍යාවේ විද්‍යාත්මක තර්කය පිළිබඳ ගුරුකුල සම්බන්ධයෙන් උත් කතා කරමු. හැබැයි ඊට කලින් අපි විද්‍යාව සහ විද්‍යාවේ ප්‍රභේද සම්බන්ධයෙන් සාකච්ඡා කරමු ඊළඟ දේශනයේදී.